අන්තර්ජාලය හරහා මුදල් උපයන්න මේ පෙද්දි විවිධ ක්‍රම තියෙනවා. මේ අතර අපිට පැසිව් ඉන්කම් එකක් ලබා ගන්න පුළුවන් සාර්ථක ක්‍රමයක් තමයි ස්ටොක් ෆොටෝග්‍රැෆි කියලා කියන්නේ. ඉතින් අපිට ෆොටෝස් අප්ලෝඩ් කරන්න පුළුවන් ස්ටොක් ෆොටෝග්‍රැෆි ඒජන්සීස් කීපයක්ම තියෙනවා. මේ අතර Wystock, Adobe Stock, Shutterstock, Alum මේ කියනවා විශේෂයි. ඉතින් මීට අමතරව අපිට තවත් ඕනි තරම් මේ වගේ වෙබ්සයිට් බලා ගන්න හැකියාව තියෙනවා. ඉතින් අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ Adobe Stock එකේ අලුතින්ම account එකක් හදාගෙන ඔයාගේ smartphone එකෙන් ඔයාගේ camera එකෙන් ගන්න photos, videos upload කරලා මේ හරහා මුදල් earn කරන්නේ කොහොමද කියලා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මතක ඇතුව channel එක subscribe කරලා වීඩියෝ එකටත් ලයික් එකක් දාගෙනම අපි යමු වීඩියෝ එකට. දැන් වඩ මුලින්ම කරන්න තියෙන දේ තමයි Adobe Stock එකේ අලුතින්ම account එකක් create කරගන්න එක. ඉතින් මේකට අවශ්‍ය link එක මම පල්ලෙහා description එකේ දාන්නම්. එහෙම නැත්නම් ඔයාලට හැකියාව තියෙනවා Google එකේ මේක search කරලත් මේ website එකට යන්න. ඉතින් මේ වෙද්දි ඔයා ළඟ තියෙන ස්මාර්ට්ෆෝන් එකක් වුණත් ඔයා ළඟ තියෙන කම්පියුටර් එකක් වුණත් ඔයාලට කිසිම ගැටලුවක් නැතුව මේක account එකක් හදාගන්න වගේම මේකට photos upload කරලා මේ හරහා මුදල් earn කරන්න හැකියාව තියෙනවා. ඉතින් මම ඔයාලට මේ හැම දෙයක්ම අද ස්මාර්ට්ෆෝන් එකෙන් කොහොමද කරන්න කියලා දෙන්නම්. ඉතින් ඔයා ළඟ කම්පියුටර් එකක් තිබ්බත් ඔයාලට මේ step ටික මේ විදිහටම follow කරලා ඔයාලට account එකක් හදාගෙන photos upload කරලා මේ හරහා මුදල් earn කරන්න හැකියාව තියෙනවා. දැන් ඔයාලට මේ විදිහට බලා ගන්න හැකියාව තියෙන්නේ Adobe Stock කියන website එක. ඉතින් මේකේ උඩින් අපිට බලා ගන්න පුළුවන් සෙල් කියලා බටන් එකක්. ඔයා මේක ටච් කර ගන්න ඕනේ. ඊට පස්සේ ආයෙත් මෙතනින් හැකියාව තියෙනවා ඔයාගේ Google account එකකින් මේකට sign up වෙන්න. ඉතින් මම මේකෙදි තෝර ගන්නවා Google කියන මෙන්න මේ option එක. ඊළඟට මගේ phone එකේ තියෙන හැම Google account එකක්ම මේ විදියට පෙන්වනවා. ඉතින් මම අවශ්‍ය account එක විතරක් මේ විදියට select කර ගන්නම්. ඔයාගෙත් මේ වගේ Google account කිහිපයක් තියෙනවා නම් ඔයාට අවශ්‍ය account එක විතරක් මෙතනින් select කරලා දෙන්න පුළුවන්. දැන් වගේ මෙතනින් අහනවා ඔයා මේ Adobe Stock එකේ තියෙන term and condition වලට එකකයිද කියලා. ඉතින් ඔයා මේ දේවල් වලට එකඟ නම් ඔයාට පුළුවන් මේකේ තියෙන හැම දෙයක්ම හරියටම කියවලා බලන්න. ඉතින් ඔයා මේ දේවල් වලට එකඟ නම් accept and continue කියන button එක press කරන්න ඕනේ. දැන් ඔයා ඊළඟට මේකේ තියෙන upload කියන button එක touch කරගන්න ඕනේ. ඊළඟට අපි එකඟ වෙනවා මේ වගේ interface එකකට. දැන් ඔයාට ඊළඟට කරන්න තියෙන්නේ මේ Adobe Stock එකට photos සහ videos upload කරන එක. ඉතින් අපි එකපාරම මේකට ෆොටෝස් හරි වීඩියෝස් හරි අප්ලෝඩ් කරන එක හරියද නැහැ. අපි මුලින්ම කරන්න ඕනේ මේ Adobe Stock එකේ තියෙන ගයිඩ්ලයින් පිළිපදින එක. ඒ කියන්නේ අපි දැන් බලමු අපිට Adobe Stock එක හරහා අපි ෆොටෝස් වීඩියෝස් මේකට අප්ලෝඩ් කරනවා නම් අපි පිළිපදින්න ඕනේ උපදෙස් මොනවාද කියලා. පළවෙනි දේ තමයි ඔයා ට්‍රාන්ස්පරන්ට් PNG ඉමේජ් එකක් අප්ලෝඩ් කරනවා නම් බෑක්ග්‍රවුන්ඩ් එක නැතුව තමයි ඒක අප්ලෝඩ් කරන්න ඕනේ. ඒ කියන්නේ PNG ඉමේජ් එකක් විදිහටම ඒක අප්ලෝඩ් කරන්න ඕනේ. ඒ වගේම png format එකෙන්ම ඔයා මේක upload කරන්නත් ඕනේ. ඉතින් මේකේ මේ minimum image resolution එක MB45යි maximum image resolution එක MBCයි maximum file size එක MB45යි. හරි. ඉතින් ඔයා transparent png image upload කරන්න බලාපොරොත්තු වෙන ඉන්න කෙනෙක් නම් අනිවාර්යයෙන් මේකේ තියෙන හැම දෙයක්ම පිළිපැදලා ඒ විදිහට image එකක් upload කරන්න ඕනේ. ඒ වගේම තමයි ඔයා images jpg ෆයිල් මේකට අප්ලෝඩ් කරන්න බලාපොරොත්තු වෙන ඉන්න කෙනෙක් නම් අනිවාර්යයෙන්ම ඔයාගේ ෆයිල් එක jpg ෆෝමැට් එකෙන්ම තියෙන්න ඕනේ. මේකේ minimum image resolution එක MB4යි maximum image resolution එක MBCයි maximum file size එක MB45යි. ඊළඟ දේ තමයි ඔයා vectors අප්ලෝඩ් කරනවා නම් මේකේ minimum resolution එක MB4යි maximum image resolution එක MB25යි maximum file size එක MB45යි. දැන් අපි කතා කරේ ඔයා Adobe Stock එකට photos අප්ලෝඩ් කරනවා නම් ඔයා දැනගෙන ඉන්න ඕන ප්‍රධාන දේවල් ටික. ඉතින් අපිට මේකට videos උත් අප්ලෝඩ් කරන්න පුළුවන්. දැන් අපි ඊළඟට බලමු ඔයා videos අප්ලෝඩ් කරනවා නම් ඔයා මේකෙදි දැනගෙන ඉන්න ඕන කාරණා මොනවාද කියලා. ඉතින් පළවෙනි දේ තමයි ඔයා වීඩියෝස් අප්ලෝඩ් කරනවා නම් ඔයාගේ වීඩියෝ එක HD හරි 4K හරි අනිවාර්යයෙන්ම වෙන්න ඕනේ. ඉතින් MOV, MP4, MPG, AVI කියන ඕනිම ෆෝමැට් එකක තියෙන වීඩියෝ එකක් ඔයාලා මේකට අප්ලෝඩ් කරන්න හැකියාව තියෙනවා. ඒ වගේම තමයි ඔයා අප්ලෝඩ් කරන වීඩියෝ එකේ අඩුම තප්පර 5ක් තියෙන්න ඕනේ. ඒ කියන්නේ තප්පර 5ට අඩු වීඩියෝස් ඔයාලට අප්ලෝඩ් කරන්න හැකියාව නැහැ. ඒ වගේම තමයි උපරිම තප්පර 60ක් දක්වා වෙනකන් ඔයාලට වීඩියෝස් අප්ලෝඩ් කරන්න පුළුවන්. ඒ කියන්නේ විනාඩියකට වැඩි වීඩියෝස් ඔයාලට මේ Adobe Stock එකට අප්ලෝඩ් කරන්න හැකියාව නැහැ. ඒ වගේම තමයි මේකේ තියෙන maximum file size එක 3.9 GB වෙනකන් ඔයාලට වීඩියෝස් අප්ලෝඩ් කරන්න පුළුවන්.
ඉතින් ඔයා මේ Adobe Stock එකට ෆොටෝස් අප්ලෝඩ් කරනවා නම් ඔයාගේ කැමරා එකෙන් ඔයාගේ ස්මාර්ට් ෆෝන් එකෙන් ගන්න ඕනිම ෆොටෝ එකක් මේකට අප්ලෝඩ් කරලා මේ අරා අර්න් කරන්න හැකියාව තියෙනවා. දැන් අපි බලමු නිවැරදිව කොහොමද මේ Adobe Stock එකට ෆොටෝ එකක් අප්ලෝඩ් කරන්න කියලා. ඔයා ළඟ තියෙන ස්මාර්ට් ෆෝන් එකක් නම් ඔයාට මෙතනදී ඔයාගේ ෆෝන් එකේ ගැලරි එක ඕපන් වෙයි. එතනින් අදාළ ෆොටෝ එක සිලෙක්ට් කරලා දෙන්න පුළුවන්. ඔයා ළඟ කම්පියුටර් එකක් නම් තියෙන්නේ අදාළ ෆොටෝ එක drag and drop කරන්න හැකියාව තියෙනවා. දැන් අපි ෆොටෝ එකක් අප්ලෝඩ් කරාට පස්සේ මේකේ කහපාටින් ලයින් එකක් පෙන්වනවා. ඉතින් මේකෙන් අදහස් වෙන්නේ අපි මේ අප්ලෝඩ් කරපු ෆොටෝ එක අවශ්‍ය විදිහට මම අර කලින් වට කිව්වනේ අපි ෆොටෝ එකක් අප්ලෝඩ් කරද්දී පිළිපදින්න ඕන දේවල් අන්න ඒ දේවල් වලට අනුකූලව අපි මේ ෆොටෝ එක අප්ලෝඩ් කරා කියලා තමයි මේ කහපාට ලයින් එකෙන් පෙන්වන්නේ. ඉතින් ඔයාගේ මේ ලයින් එක රතු පාටින් නම් පෙන්වන්නේ ඔයා අප්ලෝඩ් කරපු ෆොටෝ එකේ 1 MB ගාන වැඩි නැත්නම් මොකක් හරි දෙයක් නිසා තමයි ඒ විදිහට රතු පාටින් පෙන්වන්නේ. මම දැන් මේ වීඩියෝ එකේ ඉස්සරහට යන්න කලින් මම දැන් ඔයාලට පෙන්වලා ඉන්නම් මම මොන වගේ ෆොටෝ එකක්ද මේ වෙබ්සයිට් එකට අප්ලෝඩ් කරේ කියලා. හරි ඉතින් මේ තියෙන ෆොටෝ එක තමයි මම මේ වෙබ්සයිට් එකට අප්ලෝඩ් කරේ. ඉතින් මේ තියෙන්නේ මල් ළඟ තියෙන ස්මාර්ට් ෆෝන් එකෙන් ගත්ත ෆොටෝ එකක්. ඉතින් ඔයාලට හැකියාව තියෙන ඔයාගේ ගෙදර තියෙන මේ වගේ මලක නැත්නම් වීද ඉන්න සතෙක්ගේ හරි කාගේ හරි ෆොටෝ එකක් ක්‍රියේටිව් විදිහට අරගෙන Adobe Stock එකට අප්ලෝඩ් කරලා මේ හරහා මුදල් උපයන්න. හරි ඉතින් අපිට දැන් කරන්න තියෙන්නේ ඊළඟට ගොඩක්ම වැදගත් වෙන ස්ටෙප් එකකට තමයි ඊළඟට යන්න තියෙන්නේ. දැන් අපිට කරන්න තියෙන්නේ අපේ මේ ෆොටෝ එකට අදාළව ඩීටේල්ස් ලබා දෙන එක. දැන් ඔයාලට මේකේ දකුණු පැත්තෙන් බලා ගන්න හැකියාව තියෙනවා. මුලින්ම අහලා තියෙනවා මේකේ ෆොටෝ ටයිප් එක මොකක්ද කියලා. ඉතින් මේක මම සිලෙක්ට් කරලා තියෙන්නේ ෆොටෝ කියන එක. දැන් මේක ඊළඟට අහලා තියෙනවා කැටගරි එක මොකක්ද කියලා. ඉතින් මම මේකේදී සිලෙක්ට් කරලා තියෙන්නේ plant and flowers කියන කැටගරි එක. ඊට පස්සෙ අපිට මෙතනින් චෙක් කරලා බලන්න මේකේ ලැන්ග්වේජ් එකට ඉංග්‍රීසි කියන එක හරියටම සිලෙක්ට් වෙලා තියෙනවද කියලා. එහෙම සිලෙක්ට් වෙලා නැත්නම් විතරක් ඉංග්‍රීසි කියන එක ඔයාලට මෙතනට සිලෙක්ට් කරලා දෙන්න පුළුවන්. දැන් මේකේ පහලින් තියෙනවා ටික් එකක් ඔන් කරගන්න. ඉතින් ඔයා AI තාක්ෂණය හරහා ජෙනරේට් කරගත්ත ෆොටෝ එකක් නම් ඔයා මේකට අප්ලෝඩ් කරන්නේ මේ Adobe Stock එකට. ඔයා අනිවාර්යයෙන්ම මේ තියෙන ටික් එක ඔන් කරගන්න ඕනේ. ඉතින් මට මෙතනදී අවශ්‍ය වෙන්නේ නැහැ මේ ටික් එක ඔන් කරගන්න. මම මගේ ස්මාර්ට් ෆෝන් එකෙන් ගත්ත ෆොටෝ එකක් තමයි Adobe Stock එකට මම මේ වෙලාවේ අප්ලෝඩ් කරේ. දැන් මේක ඊළඟට පහලින් අහලා තිනවා මේ වගේ ආන්සර් එකක් ඔයාට හැකියාව තිනවා මේකට නෝ කියන ආන්සර් එක මේ විදිහට ලබා දෙන්න. ඊට පස්සේ අපිට මේකේ ටයිටල් එකක් දෙන්න පුළුවන්. ඉතින් මේ දෙන ටයිටල් එක ඔයාලට ටයිප් කරගන්නත් හැකියාව තියෙනවා. එහෙම නැත්නම් මේක ඔටෝම සජෙස්ට් කරනවා අපේ මේ ඉමේජ් එකට අදාළව මේකට ගැලපෙන ටයිටල් එක මොකක්ද කියලා. ඉතින් අපිට එතනනුත් අදාළ ටයිටල් එක මේ විදිහට සිලෙක්ට් කරලා දෙන්න පුළුවන්. දැන් අපිට ඊළඟට තියෙන්නේ අපේ මේ ඉමේජ් එකට අදාළව කීවර්ඩ් ලබා දෙන එක. ඉතින් ඔයාලට අවශ්‍ය කීවර්ඩ් ඔයාලට මෙතනින් ටයිප් කරගන්න හැකියාව තියෙනවා. එහෙම නැත්නම් කීවර්ඩ් ඔටෝම සජෙස්ට් කරලා තියෙනවා කලින් ටයිටල් එක වගේම. ඉතින් මෙතන දින කීවර්ඩ් ටික ඔයාට ඒ විදිහටම මේ දේවල් කොපි කරගන්න හැකියාව තියෙනවා. ඒ කියන්නේ ඔක්කොම ටික එකපාර ඇඩ් කරගන්න හැකියාව තියෙනවා. ඉතින් ඔයාලට මෙතන බලා ගන්න හැකියාව තියෙනවා ඇඩ් ඕල් කියලා බටන් එකක් තියෙනවා. ඔයා මේක ප්‍රෙස් කරගන්න. ඊට පස්සේ ඔයාගේ කීවර්ඩ් ටික මේ තියෙන බොක්ස් එකට මේ විදිහට ඇඩ් වෙනවා. ඉතින් මේ කීවර්ඩ් එක ඇඩ් වෙනවට පස්සේ ඔයාලට පේනවා ඇති කොළපාටින් මේ වගේ ටික් එකකුත් වැඩලා තියෙනවා. ඉතින් අපි නිවැරදිව කීවර්ඩ් ටිකත් ඇතුළත් කරගෙන ඉවරයි. දැන් අපි මේ ඉමේජ් එකට අවශ්‍ය කරන හැම ඩීටේල් එකක්ම අපි දැන් මේ විදිහට ෆිල් කරගෙන ඉවරයි. දැන් මම මේක උඩට ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් සබ්මිට් ෆයිල් කියලා ඔප්ෂන් එකක් තියෙනවා. ඔයා මේක සිලෙක්ට් කරගන්න ඕනේ. දැන් අපිට ඊළඟට කරන්න තියෙන්නේ මේ තියෙන චෙක් බොක්ස් දෙකටම මේ තියෙන ටික් මාක් එක ඔන් කරගෙන මේක කන්ටිනියු කරගන්න එක. දැන් ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් ටිකක් පහලට වෙන්න ඔයාගේ මේ ෆයිල් එක සබ්මිට් කරන්න එනවා. ඉතින් ඔයා මේ සබ්මිට් කියන බටන් එකක් ටච් කරලා ඔයාගේ ෆයිල් එක සබ්මිට් කරන්න ඕනේ. දැන් අපි නිවැරදිව Adobe Stock එකට ෆොටෝ එකක් අප්ලෝඩ් කරලා ඉවරයි. දැන් මේකට අවශ්‍ය ඩීටේල්ස් ඔක්කොම දීලා ෆොටෝ එක සම්පූර්ණයෙන්ම අපි කම්ප්ලීට් කරලා තියෙන්නේ. දැන් අපිට ඊළඟට කරන්න තියෙන්නේ අපි මේ Adobe Stock එක හරහා මුදල් earn කරන්න බලාපොරොත්තු වෙනවා නම් මේකේ තියෙන tax form එක අනිවාර්යයෙන්ම fill කරන්න ඕනේ. ඉතින් මේ වෙද්දි YouTube channel එකක් කරන කෙනෙක් නම් ඔයගොල්ලොත් අනිවාර්යයෙන්ම දන්න දෙයක් තමයි අපි සාමාන්‍යයෙන් YouTube channel එකක් හරහා මුදල් උපයනවා නම් අපිට අනිවාර්යයෙන්ම ඒකට අදාළව තියෙන tax form එකක් fill කරන්න. ඉතින් ඒ tax form එක අපි අනිවාර්යයෙන්ම fill කරන්න ඕනේ. ඉතින් ඒ වගේම දෙයක් තමයි මෙතනදිත් වෙන්නේ. ඔයා මේ Adobe Stock එක හරහා මුදල් earn කරනවා නම් ඔයා මේ tax form එක අනිවාර්යයෙන්ම fill කරගන්න ඕනේ. දැන් ඔයාලට මේකේ බලා ගන්න පුළුවන් අපි මේකට ෆොටෝ එකක් upload කරාට පස්සේ මේකේ උඩින් මේ වගේ නිල් පාට බා එකක් තියෙනවා. මේකේ තියෙනවා fill out tax form කියලා මේ වගේ option එකක්. ඉතින් ඔයාලට මෙතනදී කරන්න තියෙන්නේ මේ option එක උඩ touch කරන එක. දැන් ඔයාලට ඊළඟට මේ වගේ document එකක් බලා ගන්න පුළුවන්. මේ document එකේ පහළටම ඇවිල්ලා මේක continue කරගන්න ඕනේ. දැන් අපිට ඊළඟට ඔප්ෂන්ස් දෙකක් බලා ගන්න පුළුවන්. මේකේ තියෙනවා an individual කියලා. ඔයා මේක සිලෙක්ට් කරලා මේකත් continue කරගන්න ඕනේ.
දැන් බලාගන්න පුළුවන් මේ විදිහට view වෙලා තියෙනවා අපි fill කරගන්න අවශ්‍ය වෙන tax form එක. ඉතින් මම කලින් කිව්වා වගේ ඔය Adobe Stock එක හරහා මුදල් earn කරන්න බලාපොරොත්තු වෙන කෙනෙක් නම් මේ tax form එක අනිවාර්යයෙන්ම fill කරගන්න ඕනේ. ඉතින් අපිට මේ tax form එකේ ප්‍රධාන වශයෙන්ම බලා ගන්න පුළුවන් number 1, number 2 සහ number 3 කියලා මේකේ line 3ක් තියෙනවා. ඉතින් මේකේ number 1 එකට අදාළව ඔයාලට කරන්න තියෙන්නේ ඔයාගේ personal detail මේකට fill කරන එක. ඉතින් මේ දේවල් මම හිතනවා ඔයාට අමුතුවෙන් පැහැදිලි කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයාගේ නම, ඔයාගේ birthday එක, ඔයාගේ country එක මේ වගේ ඉතාමත් සරල දේවල් ටිකක් තමයි ඔයාලට මේකේදී fill කරගන්න තියෙන්නේ. ඒ නිසා මම ඔයාලට මේ video එකේදී මේ දේවල් පැහැදිලි කරන්න මම හිතනවා අවශ්‍ය වෙන්නේ නැහැ කියලා. දැන් ඔයාලට මේ tax form එකේ fill කරගන්න අමාරු වෙන්නේ මේකේ number 2 එකට අදාළව තියෙන මේ details. ඉතින් මේකට අදාළව හැම දෙයක්ම ඔයා මේ number 2 එකේ මේ තියෙන මේ details ටික fill කරගද්දි මේ අවශ්‍ය වෙන හැම දෙයක්ම මම පල්ලෙහා description එකේ පිළිවෙලට දාන්නම්. ඔයාට හැකියාව තියෙනවා මේ හැම දෙයක්ම බලලා මේ පිළිවෙලට මේකේ type කරගන්න. ඉතින් මේකේ මුලින්ම select කරගන්න තියෙන්නේ ඔයාගේ country එක. ඔයා මෙතන ශ්‍රී ලංකා කියලා select කරගන්න ඕනේ. ඊට පස්සේ එතනින් එහාට ඔයා fill කරගන්න අවශ්‍ය හැම දෙයක්ම පහළ description එකේ තියෙනවා. ඉතින් ඒක බලලා ඒ විදිහටම හරියටම මේ tax form එක fill කරගන්න ඕනේ. දැන් ඔයා tax form එකේ ඔයාගේ personal details සහ මේකේ number 2 එකට අදාළව මම දීලා තියෙන දේවල් ටික fill කරගෙන ඉවර නම් ඔයාට හැකියාව තියෙනවා මේකේ 3 වෙනි step එකට එන්න. ඊට පස්සේ ඔයා මෙතනදී මුලින්ම මේ තියෙන tick එක on කරගන්න. ඊට පස්සේ මෙතන touch කරගන්න මේ තියෙන signature කියන එක. ඊට පස්සේ ඔයාගේ signature එක මේකට ලබා දෙන්න පුළුවන්. ඊට පස්සේ මේකේ පහලින් ඔයාගේ නමක් type කරගන්න ඕනේ. දැන් ඔයාට කරන්න තියෙන්නේ මේකේ තියෙන apply කියන button එක touch කරන එක. දැන් ඔයාලට ඊළඟට කරන්න තියෙන්නේ මේකේ පහලින් ඔයාගේ signature එකේ සඳහන් වෙන ඔයාගේ නම මේ තියෙන box එකේ type කරන එක. ඊට පස්සේ ඔයාලට පේන්නේ නැති මේකේ උඩින්ම තියෙනවා finish කියලා button එකක්. ඔයා මේක touch කරගන්න. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් tap to sign in කියලා තවත් button එකක් ඇවිල්ලා තියෙනවා. මේකත් touch කරගන්න ඕනේ. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මේ වගේ පොඩි loading එකක් යනවා. මේ loading එක ගිහිල්ලා ඉවර වුණාම create a account කියලා මේ වගේ option එකක් එනවා. ඔයා මේ option එකක් දෙන්න. දැන් අපි නිවැරදිව tax form එක fill කරගෙන තියෙන්නේ. දැන් අපි ඊළඟට යමු dashboard එකට. දැන් අපිට dashboard එකේ බලා ගන්න පුළුවන් download ගන්න සහ අපි earn කරලා තියෙන මුදල් ප්‍රමාණය. ඒ කියන්නේ අපේ photos කී දෙනෙක් අතර sell වෙලා තියෙනවද? ඒකට අදාළව අපිට කොයිතරම් commission එකක් ලැබිලා තියෙනවද කියලා අපිට main interface එක හරහා බලා ගන්න හැකියාව තියෙනවා. ඉතින් ඔයා මේ විදිහට Adobe Stock එකට upload කරන ඔයාගේ photos, videos මේ විදිහට sell වුණොත් ඔයාට මේකෙදී commission එකක් ලැබෙනවා. මේ ලැබෙන commission එක ඔයාට අවශ්‍ය payment method එකක් හරහා withdraw කරගන්න හැකියාව තියෙනවා. දැන් අපිට තවත් details කිහිපයක් fill කරගන්න තියෙනවා. අපි දැන් ඉන්නේ dashboard එකේ. දැන් මේකේ උඩින්ම තියෙන contribute account කියන එකට ඔයා යන්න ඕනේ. ඊට පස්සේ මේකේ පහලින් අපිට බලා ගන්න පුළුවන් address එක, city එක, country එක, postal code එක. ඔයා මේ දේවල් ටිකත් අනිවාර්යයෙන්ම fill කරගන්න ඕනේ. මේකේ postal code කියන්නේ ඔයාගේ ළඟම තැපැල් කාර්යාලයේ code එකට. මේක ඔයාට Google search කරලා හොයා ගන්නත් පුළුවන්. ඉතින් මේ දේවල් ටිකත් නිවැරදිව fill කරලා මේකේ තියෙන save change කියන button එක touch කරන්න ඕනේ. දැන් අපි මේක පොඩ්ඩක් පහලට එමු. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ වැරලා තියෙනවා validated කියලා. ඒ කියන්නේ මේකේ කොළපාටින් validated කියලා වැරලා තියෙන්නේ අපි අර fill කරපු tax form එක අපි සාර්ථකව fill කරපු නිසා. දැන් අපි ඊළඟට කතා කරමු අපි මේ Adobe Stock එකට upload කරන photos, videos sell වුණොත් අපිට මේ හරහා කොයිතරම් commission එකක් ලබා ගන්න පුළුවන්ද කියලා. ඉතින් මම හිතනවා මේ දේ ගැන ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම උනන්දුවක් දක්වනවා. මොකද මේ Adobe Stock එකට photos, videos upload කරන්න කලින් දැන් අපි බලමු ඔයාට කොයිතරම් commission එකක් ලැබෙනවද කියලා. ඉතින් මේකේදී පළවෙනි දේ තමයි ඔයා Adobe Stock එකට photos upload කරනවා නම් ඔයාගේ photo එකක් sell වුණොත් ඔයාට මේකේදී 133ක commission එකක් ගෙවනවා කියලා සඳහන් කරලා තියෙනවා. ඒ වගේම තමයි හැම වීඩියෝ එකකටම ඔයාට 133ක commission එකක් ගෙවනවා. ඉතින් විශේෂයෙන්ම ඔයා මේ Adobe Stock එකකට photos upload කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්න කෙනෙක් නම් අනිවාර්යයෙන්ම දවසකට photos 10ක්වත් upload කරන්න. එහෙම වුණොත් ඔයාට ගොඩක් ලොකු income එකකට මේ හරහා ළඟා වෙන්න හැකියාව තියෙනවා. ඉතින් මම ඔයාලට මේක chart එකකින්ම පැහැදිලි කිරීමක් කරන්නම්. ඉතින් ඔයා හිතන්නකෝ ඔයාගේ photo එකට ගෙවනවනේ 133ක commission එකක්. ඉතින් ඔයාගේ photo එක 10 දෙනෙක් මිලදී ගත්තොත් 133ක commission එක යටතේ අවම වශයෙන් ඔයාට ඩොලර්ස් 33ක ආදායමක් මේ හරහා උපයන්න පුළුවන්. ඉතින් ඩොලර්ස් 33ක් කියන්නේ අවම ආදායමක් ඔයාට ඊට වඩා ලොකු income එකකට ඔයාලා මේ Adobe Stock එක හරහා යන්න හැකියාව තියෙනවා.
ඉතින් මං හිතනවා කිසිම රිස්ක් එකක් නැතුව අන්තර්ජාලය හරහා මුදල් උපයන්න කැමති හැමෝටම මේ Adobe Stock කියන වෙබ්සයිට් එක ගොඩක් ප්‍රයෝජනවත් වෙයි කියලා. ඉතින් අනිත් දේ තමයි මම වඩ මේ වීඩියෝ එක ආරම්භෙද්දිම පැහැදිලි කිරීමක් කරා. මේකේදී Adobe Stock විතරක් නෙවෙයි Shutter Stock, Wire Stock මේ වගේ වෙබ්සයිට් ගණනාවක්ම තියෙනවා. ඉතින් මේ අතර වැඩිම වීඩියෝස් සහ වැඩිම ෆොටෝස් ප්‍රමාණයකට හිමිකම් කියන්නේ Shutter Stock කියන වෙබ්සයිට් එක. ඉතින් මට මේ Shutter Stock එකෙත් මේ විදිහට ෆොටෝස් සෙල් කරලා මේ හරහා මුදල් උපයන්න පුළුවන්. इत मंगवाड़ मेतन की वा में Adobe Stock की ट्राई करें मेकड़ी फोटोस अपलोड करें वाट हेकि आवतीनो Shutter Stock Wire Stock मेकिन अनेकूत वेबसाइट अलुति अकाउंट हदागन एवगे फोटोस अपलोड करें इधर मे अर्ह लोक इनकम का लबागन हेकि आवती है इधं किसी में रिस्क वाड़ किसी में आयोजन एक्रे वे स्मार्टफोन वे कैमरा फोटो अपलोड करें वितरा इत मंगीतन अद मेरा रंग वीडियो का गुड़क आयट वेदगा वीडियो का वे के इतना मे वीडियो का बला दिवन के चैनल के सब्सक्राइब ना अनिवार्य चैनल के सब्सक्राइब करवागे मत मे वीडियो को अनेक आयट सजेस्ट करना ओयागे लाइक गुड़क में वेदगा इन अनिवार्य में वीडियो कट लाइक के कुदाण्डना मे वगेम तवा वेदगा वीडियो किंग तवादास हम विन कांग हेमोटम सुबदासा।